wanna see you. I don't wanna hear you tonight. I don't wanna fight you. You don't wanna know if I feel alright. I don't wanna just forgive you. I just wanna be Good morning. සුබ උදෑසන. දැන් මං ඉන්නේ ලංකාවේ වටිනාකමින් වැඩිම නගරේ. රත්නපුර නගරේ. මම එහෙම කියන්න හේතුව තමයි මෙහි ගොඩක් මැණික් වලට ප්‍රසිද්ධ නිසා. අද අපේ ප්ලෑන් එක තමයි බදුල්ලට යන එක. බදුල්ලට ගිහිල්ලා කොහෙද හරියට මේ යන්නේ කියලා මම ඕගොල්ලන්ට ගිහිල්ලාම කියන්නේ. අපිත් කියන්නේ යාළුවෝ සෙට් එක දැන් එන ගමන් ඉන්නේ. ඉතින් එතකන් අපි පොඩ්ඩක් ඉන්නවා. දැන් වෙලාව උදෑසන 5 විතර ඇති. ඉතින් අපි ගිහිල්ලා බලමු. Are they waiting for a sign to light up? Yeah. And your heart is out of sight. I just wanna feel mine. Hey you, I'm gonna be the one for another one. Hey you. වෙලාවදී හතමාරයි. මුලින් හිතාගෙන හිටියේ උදේ කන්න අපතරේට ගිහින් කනවා කියලා. හැබැයි අපිට බඩගින්න නිසා අපි බලක් ගොඩින් කන්න නැවතුවා. උදේට කන්නේ ඉරියප්පයි පොසඹලු චිකනුයි. මට කාලා I'm gonna be the one for another one. Hey you. Maybe then you know that I was never one. I don't wanna see you. I don't wanna fear you tonight. You don't wanna know me. You just wanna make sure you're right. I'm gonna be the one for another one. Maybe then you know that I was never one. I'm gonna be the one for another one. I don't wanna feel you tonight. ඉතින් ඔලි view point එකේ ඉඳලා black coffee එකක් බොන ගමන්. I don't wanna call you. I don't wanna know what you think. I'm the one you go to. ඔයාලට පේනව නේද අර කඳු මුදුනේ තියෙන ලැබුගින්න? ඇල්ල නගරයට කිට්ටු වෙනකොට අපිට දකින්න තියෙන්නේ හරිම කනගාටුදායක පුවතක්. අපි දන්නේ මේ ලැබුගින්න කොහොම ඇතිවෙච්ච ගින්නක්ද කියලා. සමහරක් විට මානව ක්‍රියාකාරකම් නිසා ඇතිවෙච්ච එකක් වෙන්නත් පුළුවන්. එහෙම නොවෙන්නත් පුළුවන්. ඒ කොහොම වුණත් අපේ එකම ප්‍රාර්ථනාව තමයි මේ ලැබුගින්න ඉක්මනටම නිවිලා ඇල්ල නගරයේ කිට්ටුව පිහිටලා තියෙන මේ සුන්දර කඳුකර වනාන්තර ප්‍රදේශය හැකි ඉක්මනින් ආරක්ෂා වෙන්න කියලා. දැන් අපි ඉන්නේ බදුල්ල නගරයට කිට්ටු කරලා බදුල්ල නගරයත් පහු කරගෙන අපි යනවා පස්සරට. මොකද අද අපේ කැම්පින් සයිට් එකට යන්න තියෙන්නේ පස්සර හරහා. ඒ වගේම තමයි අද අපේ කැම්පින් එකට උයන්න ඕන බඩු ටිකත් අපි ගන්නෙ පස්සරින්. ඉතින් අපේ අවශ්‍ය කරන බඩු ටිකත් අරගෙන අපි අපේ කැම්පින් සයිට් එකට යන්න කලින් පස්සරට ගිහිල්ලා අපි ඔයාලට කියන්න අද අපි යන්නේ කොහෙද කියලා. I just wanna feel mine. Hey you. I could become the one for another one. Hey you. දැන් වෙලාව 12:51යි. ඉතින් අපි ඇල්ලෙන් හරවන පස්සර මාර්ගයට ඇවිල්ලා තමයි අද අපි කැම්පින් කරන්න යන පොට් එකට යන්නේ. ඉතින් අද අපේ ප්ලෑන් එක තමයි මඩොල්සිම කැම්පින් කරන්න යන එක. ඉතින් අපි පස්සර ටවුන් එකේ තියෙන ආදාරම් පොඩ්ඩේ කියලා කඩයක් තියෙනවා. ඒක කැම්ප් හොඳයි. ඉතින් එතනින් අපි දවල්ට කාලා දැන් අපි යනවා කැම්පින් කරන්න ඕන බඩු ටික ගන්න. ඒ ටික අරගෙන අපි කෙලින්ම යනවා මඩොල්සිම කැම්පින් කරන්න. ඔයාලත් එන්න පිට කියලා. I don't wanna fear you tonight. You don't wanna know me. You just wanna make sure you're right. I'm gonna be the one for another one. Maybe then you'll know that I was never one. අපි කැම්පින් එකට ඕන කරන බඩු ටික ගත්තා. සොසේජස් උයි, නූඩල්ස් උයි, බිස්කට්, සෝස්. තව තේ හදන්න ඕන කරන බඩු ටික ඕන කරන බඩු ටික ගත්තා. තව අපිට බිස්තරයි කාණුයි ගන්න තියෙනවා. ඒ ටික අපි එළියෙන් අරගෙන මඩොල්සිම ටිකන්ට යමු.
කැම්පින් එකට ඕන කරන බඩු ටික අරගෙන දැන් අපි හදවතට යන්න හදන්නේ. ඊට කලින් තව බඩු ටිකක් තියෙනවා ගන්න. ඒ ටිකත් අරගෙන I don't wanna call you. දැන් අපි බඩු ටික අරගෙන ඉවරයි. එහෙනම් අපි යනවා කැම්පින් සයිට් එකට ගිහිල්ලා මාළට වැඩි විස්තර කියන්න. Whenever you feel like you're about to sink, I don't wanna just forget you, but I wanna be fine. I'll be waiting for a sign to light up, yeah. And your heart is out of sight. I just wanna feel mine. Hey you, I could become the one for another one. Hey you, maybe then you'll know that I was never one. I'm gonna be the දැන් අපි පහු කරේ 8 වෙනි කිලෝමීටර් කණුව. පස්සරින් හැරහරවල මඩවසිම view point එකට අපි ඇතේ යන ගමන් ඉන්නේ. මඩවසිම නගරයට පස්සරින් ඉඳලා තියෙන කිලෝමීටර් 18ක් පමණ. හැබැයි මඩවසිම view point එකට පස්සරින් ඉඳලා කිලෝමීටර් 42ක් පමණ තියෙනවා. I just wanna be fine. I'll be waiting for a sign to light up, yeah. And your heart is out of sight. I just wanna feel mine. Hey you, I'm gonna be the one for another one. Hey you. සහිත බයික් එකකට වගේ තමයි වඩාත් සුදුසු කාර්යයන්ට. මඩවලසිම තියෙන ලස්සන view එකක් තියෙන තැනකට. සාමාන්‍ය මඩවලසිම එන ගොඩක් කට්ටිය කැම්පින් කරන්න යන්නේ අන්න අර කන්ද මුදුනේ තියෙන view point එක ගාව. නමුත් අද long weekend එකක් නිසා ගොඩක් කට්ටිය එතන ඉන්නවා. ඉතින් නිස්කලංක බව අඩු නිසා අපි හිතුවා නිදහස් බවින් යුක්ත ප්‍රදේශයක් හොයාගන්න ඕනේ කියලා අපේ මේ ටෙන්ට්ස් ගහන්න. ඉතින් අපිට ඇත්තටම ලස්සන තැනක් හම්බුණා. මං හිතනවා මේ කන්ද මුදුනේ තියෙන view point එක තරම්ම නොදෙවෙනි සුන්දරත්වයක් තියෙන තැනක් තමයි මෙතන කියලා. ඉතින් ඔයාලටත් බලා ගන්න පුළුවන් මේ සුන්දරත්වය කොහොමද කියලා. එන්න ඔයාලත් මාත් එක්ක බලන්න. අර ඈතින් ජලාශය කීපයක්ම දිස් වෙනවා. ඒ වගේම තමයි ලස්සන කඳුපන්ති ගණනාවක් තියෙනවා. මේ පහලින් තියෙන කඳු වැටිය නාරංගල කඳු වැටියත් හා සමානයි. ඒ වගේම ඈතින් කුඹුරු යායවල් කිහිපයක් තියෙනවා. ඒ වගේම බෑවුම් සහිත ප්‍රදේශයන් ප්‍රපාතයන් පිළිලා තියෙනවා. ඉතින් මේ ඇත්තටම ඈතින් පන්සලකුත් දිස් වෙනවා. මේ තියෙන සුන්දරත්වය ඇත්තටම මනස්කාන්තයි. අපි කොෂ් එකක් දාන්න තැනක් හොයාගෙන යන ගමන් ඉන්නේ. මොකද හයික් කරලා ටිකක් මහන්සි දාඩියයි. කොෂ් එක දාලා ඉක්මනට එන්න ඕනේ. එන්න ඔයාලටත් පෙන්නන්න අපි කොෂ් දාන තැන. අපි නාන්න තැනක් හොයාගෙන තාම යන ගමන් ඉන්නේ. පොඩි පොඩි වතුර පාරවල් නම් තියෙනවා. හැබැයි නාන්න තරම් වතුර තාම හම්බුනේ නැහැ. ඉතින් ඉස්සරහට ගිහිල්ලා බලමු. තැනක් හම්බුනේ. මේක තමයි අපේ නාන පොට් එක. ගෑන් මල්ලි තමයි හොයාගත්තේ. සෑහෙන දුර එන්න වුණා. ඇත්තටම අපි කැම්ප් අපේ ටෙන්ට්ස් ගහපු තැන ඉඳලා සෑහෙන දුර හොයාගෙන ඇවිල්ලා පීල්ලක් හම්බුණා. ඉතින් එහෙනම් අපි නාගෙන එන්න. අපි නාලා ආවා. වතුර හරිම සීතලයි. මේ සීතල යන්නත් එක්ක උණු කෝපි එකක් බොන්න තමයි හදන්නේ. කොෆි එක බීලා ඊට පස්සේ අපි ඩිනර් එක හදා ගන්න ඕනේ. මේ තියෙන අද අපි ඩිනර් එකට ගන්න ඒවා.
sausages, sauce, extra, pan with that. ගතේ තියෙන සීතල යන්නත් එක්ක උණුසුම් කෝපි කෝප්පයක රස බලමු. බිස්කට් එකකුත් කාලා. වඩා පිට ලුණු ගේන්න අමතක වුණා. තියෙන නිසා අවුලක් වෙන්නේ නැති වෙයි කියලා හිතනවා. දැන් අපි අපේ ඩිනර් එක ගන්න හදන්නේ. අද අපේ ඩිනර් එකට තියෙනවා sausages, බිත්තර බදලා, පාන් බටර් ගාලා. අපිට කෑවා. දැන් ගොඩක් නිදිමතයි. අද පාන්දර අපි හැරුණේ 2ට විතර. ඊයේ රාත් නිදා ගන්න බැරි වුණා. ඒ නිසා නිදිමතයි හොඳටම. ඉතින් අපි නිදා ගන්නවා යන. උදේට හම්බ වෙමු. සුබ රාත්‍රිය. good night. good morning. ඉතින් මඩවල්සිම අපි ගත කරන ෆස්ට් මෝර්නිං එක. අද උදේ ලස්සන සන්රයිස් එකක් අපිට කැප්චර් කරගන්න පුළුවන් වුණා. ඔයගොල්ලෝ දැක්කනේ කොච්චර ලස්සනයිද කියලා නේද? ඉතින් දැන් අපි උදේට තේ එකක් හදාගෙන අපේ බ්‍රෙක්ෆාස්ට් එකක් ප්‍රිපෙයාර් කරගෙන ඊට පස්සේ අපි අපේ ටෙන්ට් එක පැක් කරගෙන ආයි යන්න ඕනේ. ඇත්තටම මාරම ලස්සන view එකක් තමයි මගේ ඉස්සරහා තියෙන්නේ. මීදුම නම් ටිකක් වැඩි. ඒ වුණාට ලස්සන view එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉන්න මම ඔයාලටත් පෙන්නන්න. ඈතින් පේනවා ජලාශය. සූර්ය රශ්මියෙන් තව තවත් ලස්සන වෙලා තියෙනවා මේ ආවට පරිසරය. ඉතින් අනිවාර්යයෙන්ම ඌව පළාතට ඔයගොල්ලෝ එනවා නම් මේ මඩොල්තිම ඇවිල්ලා මේකේ තියෙන සුන්දරත්වය නරඹලා යන්න. හැබැයි එක දෙයක් මතක තියාගන්න. ඔයාලා එනම නම් ඔයාලගේ පාසලකුණු විතරක් ඉතුරු කරලා යන්න. මේ සුන්දරත්වය මේ විදිහටම ආරක්ෂා කරලා යන්න. මොකද අනිවාර්යයෙන්ම අපි වගේම තවත් 100,000 ගණන් අය සංචාරකයෝ දෙස් විදෙස් සංචාරකයෝ මේ ස්ථාන නරඹලා මේකේ තියෙන සුන්දරත්වය විදිහින් ඉතුරු කරලා යන්න ඕනේ. ඉතින් යන්නේ නිසා ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම එන්න. හැබැයි
සුන්දරත්වයේ විදියටම ආරක්ෂා කරලා යන්න. එච්චරයි ඉල්ලන්න තියෙන්නේ. ඉතින් අද උදේට මොනවා හරි කන්න හදාගන්න ඕන. ඊට පස්සේ අපි අද පිටත් වෙන්න ඕන කොළඹ බලා. එහෙනම් අපි තේ එකක් කන්න මොනවා හරි හදාගන්න යමු. කොෆි හදන්න. දවස් 5-6ක් එක දිගට බිසි ෂෙඩියුල් එකේ වැඩ කරලා මේ වගේ නිදහස් පරිසරයකට ඇවිල්ලා ඉතින් මේ සුන්දර වීව් එක දිහා බලාගෙන නිදහසේ මිල් කොෆි එකක් බොන එක තරම් සුන්දර අත්දැකීමක් මං හිතන්නේ තවත් නෑ. ඒ දැනෙන ෆීලිං එක වචන වලින් කියලා නිම කරන්න බෑ. ඔගොල්ලෝ මොඩල්ස්ම මේ වීව් පොයින්ට් එකේ කැම්පින් කරනවා නම් අනිවාර්යයෙන්ම ප්‍රමාණවත් විදියට වතුර අරගෙන එන්න. මොකද මෙතන වතුර නැහැ. අපිට ඊයේ නාන පොට් එකක් හොයාගන්නත් ගොඩාක් දුර යන්න වුණා. ඉතින් අද අපිට වතුර නැති නිසා මේ උදේට නූඩ්ල්ස් ටිකවත් හදාගන්න විදියක් නැහැ ඇත්තටම. ඉතින් මේ ඔගොල්ලෝ ඒකත් ඔළුවේ තියාගන්න මේ වීව් පොයින්ට් එකේ ඔගොල්ලෝ කැම්පින් කරන්න එනවා නම් අපි ගිය පාර අර උඩ වීව් පොයින්ට් එකේ තමයි මේ ටෙන්ට්ස් ගැහුවේ. ඉතින් එතකොට නම් ඇත්තටම මේ වතුර වලින් ලොකු ප්‍රශ්නයක් තිබුණේ නැහැ. මොකද ඒ හරිය වතුර තියෙනවා. නමුත් මෙතන වතුර නැහැ. ඒ නිසා මේ වීව් පොයින්ට් එකට එද්දී ඔයගොල්ලෝ ඒක ඔළුවේ තියාගෙන එන්න. එහෙනම් අපි දැන් අපේ යන බඩු ටික පැක් කරගෙන ටෙන්ට්ස් ටික අස් කරලා මෙතනත් ක්ලීන් කරලා අපි යන්න රෙඩි වෙන්න ඕනේ. අපි අද කොළඹ යන නිසා. එහෙනම් අපි යන ගමන් වැඩි ඉස්සර ඔයගොල්ලන්ට කියන්න. අපි දැන් පිටත් වෙන්න යන්නේ. අපි ඉඳපු තැන ඔක්කොම ක්ලීන් කරා. බලන්න කොහරටත් බලා ගන්න පුළුවන්. අපි පාවිච්චි කළ ඉතුරු වෙච්ච ඔක්කොම කුණු ටික අපි පැක් කරගත්තා ගෙනියන්න. එහෙනම් අද අපිත් එක්ක ආව සෙට් එකත් අඳුන්නලා දෙන්නම්. මේ ඉන්නේ විශ්මිත මල්ලි. හංසි නංගි. දයන් මල්ලි